අයිබෝන් මේ අපේ JavaScript promises tutorial එකේ පළවෙනි වීඩියෝ එක. මම බලාපොරොත්තු වෙනවා මේ subject එක videos 3කින් cover කරන්න. Callback Hell, promises සහ async await. මේ videos තුන අවසානයේ ඔයාලට JavaScript promises ගැන හොඳ අවබෝධයක් ලැබෙයි කියලා මම හිතනවා. ඔයගොල්ලෝ Node.js ඉගෙන ගන්න plan කරන් ඉන්නවා නම් මේ lesson එක ගොඩක් වැදගත් වෙයි කියලා කියන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ concept එක තේරුම් ගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. නමුත් මේකේ logic එක ඔයගොල්ලන්ගේ ඔළුවට ගියා නම් ඔයගලන්ට පැහැදිලි වෙයි මේක එච්චර අමාරු නැහැ කියලා. JavaScript promises ගැන තේරුම් ගන්න අපිට asynchronous programming කියන්නේ මොකක්ද කියලා දැනගෙන ඉන්න අවශ්‍ය වෙනවා. උදාහරණයක් ඇරෙන්න අපි කියමු අපි develop කරන් යන website එකක page එකකට වෙනත් website එකකින් data අවශ්‍ය වෙනවා. ඒකට අපි මොකද කරන්නේ? අදාළ website එකට request එකක් යවලා ඒකෙන් එන response එකේ තියෙන data අපේ web page එකේ display කරනවා. නමුත් මෙතනදී තියෙන ප්‍රශ්නයක් තමයි අපි වෙනත් වෙබ්සයිට් එකකින් data request කරුවාම එහෙම නැත්නම් database එකකින් data request කරුවාම ඒකෙන් response එක එන්න යම්කිසි වෙලාවක් යනවා. ඉතින් asynchronous programming හරහා අපිට පුළුවන් මේ වගේ යම්කිසි කාලයක් ගත වෙන tasks background එකේ process වෙනකන් ඊට අදාළ නැති අනිත් code execute කරගෙන යන්න. එතකොට ඒකේ විරුද්ධ පැත්ත තමයි synchronous programming. එතනදී වාට පේනවා අර යම්කිසි වෙලාවක් ගන්න process එක ඉවර වෙනකන් අනිත් ඒවත් block වෙලා තියෙනවා කියලා. මේකට කියනවා blocking code කියලා. එතකොට JavaScript වලට promises හඳුන්වලා දෙන්න කලින් asynchronous task එකක් handle කරන්න පාවිච්චි කරේ callback functions. ඔයගොල්ලන්ට callback functions ගැන වැඩි විස්තර අවශ්‍ය නම් මම මීට කලින් ඒ ගැන කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒකේ link එක මම පහළ දාන්නම්. ඉතින් callback functions වල තිබ්බ ප්‍රධාන ප්‍රශ්නයක් තමයි එකකට එකක් සම්බන්ධ asynchronous tasks කිහිපයක් callback functions පාවිච්චි කරලා handle කරන්න ගියාම callback hell කියන අවස්ථාවට මුහුණ දෙන්න වෙන එක. ඉතින් බැලුමට callback hell කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. මේකට pyramid of doom කියලාත් කියනවා. එතකොට මේකේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ කෝඩ් එක කියවලා තේරුම් ගන්න අපහසුයි. ඒ කියන්නේ මේ කෝඩ් එක මේන්ටේන් කරන්නත් අමාරු වෙනවා. උදාහරණයක් ඇරෙන්න අපි කියමු අපිට අවශ්‍යයි යම්කිසි වෙබ්සයිට් එකක් කරා data වගේක් අරගෙන ඊට පස්සේ ඒ data තවත් request එකක් කරා process කරලා ඊටත් පස්සේ ඒ process කරපු data තවත් request එකක් කරා format කරලා අරගෙන අපේ වෙබ්සයිට් එකේ display කරන්න ඕනේ කියලා. ඉතින් ඒකට අපි functions තුනක් create කරමු. එකක් තමයි get data, අනිත් එක තමයි process data, තුන්වෙනි එක තමයි format data. get data function එකෙන් parameters දෙකක් ගන්නවා. පළවෙනි එක API key එක හැටියට අපි සලකමු. ඒ කියන්නේ password එකක් වගේ දෙයක්. දෙවෙනි එක තමයි callback function එක. ඒකෙන් කරන්නේ අපිට අවශ්‍ය data ටික ready වුණාට පස්සේ මොකක්ද execute කරන්න ඕන function එක කියලා අපි එයාට කියනවා. ඊළඟට process data function එකේ ගන්නවා parameters දෙකක්. පළවෙනි එක තමයි මීට කලින් get data function එක හරහා අපි ලබාගත්ත data ටික. දෙවෙනි parameter එක තමයි ඒ data process කරාට පස්සේ execute කරන්න අවශ්‍ය callback function එක. අන්තිමට ඒ process කරපු data අපි යවනවා format data කියන function එකට. ඒකම අදාළ data format කරලා ඉවරුණාට පස්සේ execute කරන්න ඕන callback function එක. එතකොට මේ functions තුනෙන්ම අපිට parameters දෙකක් return කරනවා. පළවෙනි එක තමයි මොකක් හරි error එකක් ඇති වුණා නම් ඒ error එක මොකද්ද? දෙවෙනි එක තමයි එයාගෙන් අපිට ලැබෙන data ටික. ඉතින් මේක වඩා තේරුම් ගන්න පුළුවන් වෙන අපි මේ example එක කරලම බලමු. අපි එහෙනම් VS Code වලට ගිහිල්ලා මේ තියෙන අපේ project folder එක මේකේ තියෙන files දෙකක් index.html සහ JavaScript file එක. index.html file එකට අපි දාගමු basic HTML structure එකක්. ඒකේ title එකට අපි දාගමු callback hell කියලා. ඊට පස්සේ අපි link කරගමු අපේ script file එක script.js. ඊළඟට අපි defer කියන attribute එක දෙන්න ඕනේ මතකද? හරි. ඊළඟට අපි යමු අපේ JavaScript file එකට. ඊට ඉස්සෙල්ලා අපි go live බටන් එක press කරමු අපේ live server එකේ ගිහිල්ලා මෙතන දාගමු අපේ browser එකට අපේ link එක. ඊළඟට මම මේකේ browser එක open කර ගන්නවා JavaScript console එක control shift j ගහලා. එතකොට අපි මේක test කරලා බලන්න පුළුවන් මොන හරි console එකේ log කරොත් මෙතන එන්න ඕනේ. හරි. Okay අපි එහෙනම් මුලින්ම create කරගමු අපේ පළවෙනි function එක get data. ඒකෙන් receive කරනවා key එකකුයි callback function එකකුයි. එතකොට key එක මොකද්ද අපි check කරනවා if key equals අපි දෙමු abc 1 2 3 කියලා. එතකොට ඒක key එක හරි නම් අපි prepare කරනවා අපේ data ටික. අපි කියමු const data raw data. මේ data තාම process කරලා නැති හින්දා. හරි. ඊළඟට අපි මේක send කරනවා අපේ callback function එකට. ඒකේ පළවෙනි parameter එක error එකක් නැති හින්දා අපි කියනවා null කියලා. ඊළඟට අපේ data ටික අපි send කරනවා. එතකොට ඊළඟට else එකේ අපි දෙමු
key එක වැරදි නම් මොකද කරන්නේ? callback function එකට අපි send කරනවා පළවෙනි parameter එක error parameter එක කියනවා invalid key කියලා. ඊළඟට data අපි send කරන්නේ නැහැ. ඒක දෙනවා null කියලා. ඊට පස්සේ අපේ දෙවෙනි function එක process data. ඒතර එකෙන් receive කරනවා raw data පළවෙනි parameter එක හැටියට. ඊට පස්සේ දෙවෙනි parameter එක callback function එකක්. ඒතර මේකේ අපි prepare කරගමු process data කියලා variable එකක් raw data එකට අපි add කරමු. raw data is processed කියලා. ඊළඟට callback function එකට අපි pass කරනවා පළවෙනි parameter එක error එක අපි ඒක null කියලා දෙමු. ඊළඟට pass කරනවා process data ටික. හරි. අන්තිමට අපි create කරගමු අපේ format data කියන function එක පළවෙනි parameter එකේ ගන්න processed data දෙවෙනි එක callback function එක. එතකොට formatted data කියලා අපි variable එකක් හදලා ඒකේ දාගමු process data ටික. ඒකට අපි add කරගමු and formatted කියලා. ඒ කියන්නේ data ටික process කරපු data ටික අපි formatted කියලා නිකන් මෙතන දාගන්නවා add කරගන්නවා තව string එකක් ඒකට. ඊළඟට callback function එකට අපි pass කරනවා පළවෙනි parameter එක error. මෙතන අපි error එකක් null කියලා දෙමු. ඊළඟට formatted data කියන එක. හරි. මේ තමයි අපේ functions තුන. මේ simple විදිහට බහම දාලා තියෙන්නේ. අපි මේ එක function එකක් execute කරලා බලමු. පළවෙනි එක අපි කියමු get data. එතකොට ඒක execute කරනකොට අපි යාට key එකක් යවන්න ඕනේ කිව්වා ඉස්සෙල්ලාම key එක අපි දෙනවා abc 1 2 3. ඊළඟට දෙවෙනියට අපි යවනවා function එකක්. ඒ function එකට දෙනවා පළවෙනි parameter එක error parameter එක. ඊළඟට අපිට හම්බ වෙන data මොනවද කියලා. හරි. ඊට පස්සේ අපි මේ function එක ඇතුලේ කියනවා if ඒ කියන්නේ error එකක් තිබ්බොත් මොකද කරන්නේ? ඒ error එක අපි console එකේ log කරගමු error කියලා. ඊට පස්සේ error එකක් නැත්තම් අපිට data හම්බ වෙනවා. අපි ඒක log කරගන්නවා console එකේ අපේ හම්බ වෙන මේ data parameter එක. හරි. දැන් මේක save කරාම අපි බලන්න පුළුවන් console එකේ log වෙන්න ඕනේ raw data කියලා. ඒකට අපි වැරදි key එකක් යවුවොත් මොකද වෙන්නේ? මේක save කරොත් ඔයාලට පේනවා invalid key කියලා මෙතන error එක එනවා. හරි. අපිට තව දෙයක් තියෙනවා කරගන්න. අපි කිව්වා මේක asynchronous task එකක් කියලා. එතකොට මේ function එක immediately execute වෙන්න බෑ. ඒකට ටික වෙලාවක් ගන්න ඕනේ. ඉතින් ඒක අපිට simulate කරන්න පුළුවන්. මෙන්න මේ section එක අපි දානවා set timeout function එකක් ඇතුලේ. මම මේක cut කරගන්නම්. ඊට පස්සේ අපි දාමු set timeout function එකක් ඇතුලේ අපි කියමු තප්පර එකක් කියලා. තප්පර එකක් කියන්නේ milliseconds 1000ක්. ඊට පස්සේ මේ function එකේ body එකේ අපි මේක paste කරගන්නවා. හරි. එතකොට අපි මේක execute කරාම තප්පර එකකට පස්සේ තමයි මේකේ result එක එන්නේ. අපි තව දෙයක් කරගමු. මෙතන console එකේ log කරගමු මොන function එකක් ඇතුළේද දැන් ඉන්නේ කියලා. අපි කියමු getting data කියලා පළවෙනි එකට. දෙවෙනි එකට අපි දාමු processing data කියලා. තුන්වෙනි එකට අපි දානවා මොකක්ද දාන්නේ? formatting data කියලා. එතකොට මේකේ body එකත් අපි දා ගන්න ඕනේ set timeout function එක ඇතුලේ. ඒකත් අපි තප්පරයක් දෙමු. එතකොට ඒකේ body එකත් අපි මේ set timeout function එකේ ඇතුලේ paste කරගන්නවා. හරි. අන්තිමට මෙන්න මේ section එකත් අපි දාගමු. අන්තිම function එකේ ඒකත් අපි set timeout function එකක් ඇතුලේ දාලා ඒක ඇතුලේ අපි අපේ code එක paste කරගන්නවා. හරි. දැන් මේ functions තුන අපි දැන් call කරන්න යන්නේ. දැන් අපි අරමුණ තියෙන මේ data ටික අරගෙන අපේ website එකේ display කරන එක. ඉතින් අපි ඒකට අලුත් function එකක් create කරගමු display data කියලා. මේ function එකේ අපි මුලින්ම call කරනවා get data function එක. ඒකට ඒක අපි ඒකට send කරනවා abc 1 2 3 key එක ඊළඟට callback function එක. මේ callback function එකට එයා දෙනවා error කියන parameter එකයි raw data අපි කියමු raw data කියලා මෙතන දාමු. ඊළඟට මේ function එකේ අපි check කරනවා error එකක් ආවද කියලා. ඒකට error එකක් ආව නම් මොකද කරන්නේ? ඒක අපි console එකේ log කරනවා error එක. මම මේක copy paste කරගන්නම්. ඊට පස්සේ
error එකක් තිබ්බේ නැත්නම් මොකද කරන්නේ? අපි මේ data ටික යවන්න ඕනේ අපේ process data කියන function එකට. හරි? ඊට පස්සේ අපි call කරනවා process data function එක. ඒකට අපි send කරනවා මේ raw data ටික. ඊළඟට callback function එකක් දෙවෙනි parameter එක හැටියට අපි යවන්න ඕනේ. ඒකෙනුත් අපිට ලැබෙනවා error එකක් තිබ්බොත් error එක මොකක්ද කියලා. එහෙම නැත්නම් process data ටික අපිට ලැබෙනවා. හරි? ඊට පස්සේ check කරනවා if error එකක් තිබ්බොත් ඒක error එක අපි console එකේ log කරනවා. එහෙම නැත්නම් මොකද කරන්නේ? අපි අන්තිමට call කරනවා format data function එක. ඒකට send කරනවා process data ටික දෙවෙනි parameter එක callback function එක මේ function එකටත් එයා දෙනවා අපිට error එකක් තිබ්බොත් error එක මොකක්ද කියලා. එහෙම නැත්නම් අනිත් එක තමයි format කරපු data ටික. හරි. ඊට පස්සේ අපි ඒකෙන් මොකද කරන්නේ? ඒ error එකක් තිබ්බොත් check කරනවා මුලින්ම අර අනිත් ඒවාල කරා වගේම error එකක් තිබ්බොත් අපි console එකේ log කරනවා error එක මොකද්ද? එහෙම නැත්නම් අපි console එකේ log කරනවා අපේ අන්තිම result එක. අපි කියමු displaying කියලා. මොකද අපි display කරන්නේ formatted data. හරි? දැන් මේක save කරලා අපි මේ function එක execute කරමු. display data. මේක save කරාම ආවට පේනවා තප්පරයක් ඇතුළත මෙන්න මේ function එක process වෙනවා. මෙතන error එකක් තියෙනවා බලමු මොකද්ද කියලා. process data not defined. line එක 25. අපි උඩට යමු බලන්න. මෙතන එනවා මෙතන මම දාලා තියෙන්නේ මේ process data නම වැරදි. processed data. හරි. දැන් මේක ආයෙ අපි save කරමු. දැන් ඔයාලට පේනවා තප්පරේ අපේ මේ function තුන execute වෙලා මෙතන result එක display වෙනවා. එතකොට අපි මෙතන error එකක් හදලා බලමු. අපි කියමු මේ process data එකේ error එකක් ආවා. අපි කියමු error while processing data. මේක save කරොත් ඔයාලට පේනවා මෙතන ආව error එකක් error is not defined. line 38. මෙතන මගේ again අපේ තියෙනවා spelling error එකක් මම save කරන්නම්. හරි මෙතන ආව error while processing data. තව error එකක් මෙතන තියෙනවා මගේ spelling එකක් මම එකත් හරි ගැස්සුවා. හරි දැන් ඔයාලට පේනවා මේක වැඩ කරනවා. නමුත් මේකේ තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ section එක දිහා බැලුවොත් ඔයාලට පේනවා මේක කියලා තේරුම් ගන්න සහ maintain කරන්න ගොඩක් අමාරුයි කියලා. ඉතින් මේ section එකම අපි JavaScript promises පාවිච්චි කරලා ලිව්වොත් මොකද වෙන්නේ? මෙන්න මේ විදිහේ code එකක් තමයි එන්නේ. දැන් ඔයාලට පේනවා මේක ගොඩක් තේරුම් ගන්න ලේසි කියලා මේකත් එක්ක compare කරාම. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ බලමු JavaScript promise එකක් create කරන්නේ කොහොමද සහ අපි මේ කරපු example එක JavaScript promises පාවිච්චි කරලා ලියන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.